සුබ දවසක් කියලා පිළිගන්නවා SL Online Pro Academy YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙනවා මෙන්න මේ brand new website එකත් එක්කන් මෙන්න මේ software එක ඔයා use කරොත් ඔයාට පැයකට රුපියල් 150. එහෙම නැත්නම් දවසකට රුපියල් 3600ක් මෙන්න මේ software එකත් එක්කන් මෙන්න මේ website එක use කරොත් ඔයාට earn කරන්න පුළුවන්. ඇත්තටම මොකද්ද මේ website එක? එහෙම නැත්නම් මොකද්ද මේ software එක? අපි කතා කරමු. කතා කරන්න ඉස්සරින් SL Online Pro Academy එක ඔයා පළවෙනි වතාවට නම් බලන්නේ අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉවර වෙනකම් බලලා වීඩියෝ එක හරහා මොන හරි දෙයක් ගත්තා නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා මුලින්ම ආරාධනා කරනවා. ඒ වගේම මතක් කරන්න ඕන ගොඩක් කට්ටිය ඉල්ලුවා YouTube master course එකට discount එකක් දෙන්න කියලා. ඒ විදිහටම මේ මාසයේ පළවෙනි වගේම අන්තිම discount එක දීලා තියෙනවා මෙන්න මේ YouTube master course එකට. කැමති කෙනෙක් ඉන්නවා නම් තව දවස් 3ක් තියෙනවා. ඒ කියන්නේ දවස් 5ක ඩිස්කවුන්ට් එකක් දුන්නේ. තව දවස් 5ක් තියෙනවා. ඔයාලා කැමති කෙනෙකුට YouTube එකෙන් earn කරන්න කැමති නම් එන ඕනම කෙනෙක් මම earn කරන තැනට ගේනවා. මෙන්න මේ master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඔයාලට පුළුවන් discount link එකකින් කියන එකකින් ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ discount price එකට ඔයාලට මෙන්න මේ master course එකත් එක්ක join වෙන්න කැමති කෙනෙකුට විතරක් මෙන්න මේ opportunity තියෙනවා. මොකද මේක මුලින්ම මතක් කරේ ගොඩක් කට්ටිය discount එකක් දෙන්න කිව්වා. මේ විදිහට discount එකක් දීලා තිනවා. තව දවස් 3ක් විතරයි තියෙන්නේ. මෙන්න මේ මාසය ඇතුළත YouTube master course එකට discount එක. කැමති කෙනෙකුට ගිහිල්ලා අද join වෙන්න පුළුවන්. ඒ වගේම මොකද්ද මේ website එක? ඇතර මේ website එක හරහා ලොකු දෙයක් කරන්න පුළුවන්. හරියටම මම කියන concept එකයි ඔයා identify කරගන්න ඕන. මේ concept එක ඕන විදිහට ඔයාලට practice කරන්න පුළුවන්. ඇතර මේ website එක ගත්තාම මෙන්න මේ විදිහට විස්තර ටිකක් තියෙනවා. මේ විස්තර ටිකක් කියන්නේ මෙන්න මේක මේ විදිහට publisher කෙනෙක් විදිහට අපිට වැඩ කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට සම්පූර්ණ විස්තර ටික තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මම වැඩි විස්තර කතා කරන්න යන්නේ නැහැ මේ website එක ගැන. මොකද කියනවා නම් ඔයාට මෙන්න මේ software එක use කරලා තමයි ඔයාට මේකෙන් earn කරන්න වෙන්නේ. ඒකෙත් එක්කන් ඔයා මේ website එකට ගිහිල්ලා ඉස්සෙල්ලම මෙන්න මේ website එක ගැන සම්පූර්ණ විස්තර ටික ඔයා බලන්න. විස්තර ටික බලලා ඔයා ගිහිල්ලා මෙන්න මේ website එක එහෙම නැත්නම් idplr.com මේ වෙද්දින් ඔයාලා idplr.com එක දන්නවා. මේ වෙද්දින් මේකෙන් unlimited download කරන්නත් දන්නවා. ඒ කියන්නේ මම ඔයාලට කියලා දීලා දිනවා කොහොමද මේකේ idplr.com එකේ unlimited pro product එක එහෙම නැත්නම් golden product download කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මේ වෙද්දි මගෙත් එක්කන් හිටියා නම් එහෙම නැත්නම් හිටියේ නැත්නම් මගේ වීඩියෝස් ටික මේ channel එකේ තියෙනවා SL Online Pro channel එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන් කොහොමද මේකෙන් unlimited product download කරගන්නේ කියලා. ඒකෙත් එක්කන් idplr.com එකට ගිහිල්ලා ඔයා ඉස්සෙල්ලාම ඔයා කැමති category එකකින් කැමති product එකක් download කරගන්න ඕනේ. මොකද කියනවා නම් reason එකක් තියෙනවා. ඔයා මම කියනවා මම කැමති YouTube එකට. මගේ subject එක එහෙම නැත්නම් මම කවදාවත් එහෙම නැත්නම් පළවෙනි recommendation එක YouTube එකේ. මේකේ තියෙනවා e-book. මේක e-book තියෙනවා. මෙන්න මේ විදිහට ගහුවට පස්සේ ඕන තරම් YouTube එක related e-books මේකට එනවා. YouTube related e-books එනවා කියන්නේ මම ගිහිල්ලා මේකෙන් කැමති එකක් එහෙම නැත්නම් මම download කරගන්නවා. මම මෙන්න මේ product එක මම download කරගන්නවා. මේක pro product එකක් unlimited ඔයාලට download කරන්න පුළුවන්. දන්නේ නැති කට්ටිය ගිහිල්ලා ඕන මගේ වීඩියෝ එකක් ඇති මෙන්න මේ channel එකේ ගිහිල්ලා බලන්න කොහොමද unlimited IDPLR එකෙන් download කරන්නේ. ඒකත් එක්කන් මෙන්න මේක download කරගෙන ඔයා එන්න ඕන මෙන්න මේකට. එහෙම නැත්නම් PDF escape. එහෙම නැත්නම් මෙන්න මේ website එක හරහා PDF edit කරන්න පුළුවන්. PDF edit කරන්නේ ඇයි? මම download කරගත්තේ YouTube එක related. එහෙම නැත්නම් YouTube quick start. ඒ කියන්නේ මෙන්න මේ related e-book එක තමයි මම download කරගත්තේ. e-book එක download කරගෙන ඇවිල්ලා මම e-book එක edit කරන්න එන්නේ. e-book එක edit කරන software එහෙම නැත්නම් website එකක් විදිහට PDF escape හඳුන්වන්න පුළුවන්. එහෙම නැත්නම් මට කියන්න පුළුවන්. ඔයා කැමති විදිහට PDF එක edit කරන්න. PDF එක edit කරන්න යද්දී ඔයා PDF එක download කරගත්තා නම් ඔයා ඊළඟට යන්න ඕන මෙන්න මේ website එකට. එහෙම නැත්නම් ඔයා දන්නවා JVSU. එහෙම නැත්නම් මෙන්න මේ JVSU කියන්නේ affiliate network එක. නියම තන වැඩ කරන්න ලොකු product ප්‍රමාණයක් තියෙනවා. JVSU account එකක් හදාගන්න. JVSU account එකක් හදද්දී මහා ලොකු විස්තරයක් ඉල්ලන්නේ නැහැ. ඔයාගේ ඒ කියන්නේ basic information ටික ඉල්ලන්නේ. JVSU ඔයා account එකක් හදලා මෙන්න මෙතන account කියන setting එහෙම නැත්නම් account එකකින් ගිහලා මෙන්න මෙතන my account වලින් ඔයාගේ Piny account එක මේකට link කරගන්න පුළුවන්. payment එක කොහෙන්ද ගන්න කියලා අහන්න එපා. මේකට Piny එකෙන් තමයි ගන්න. මෙන්න මෙතනින් Piny account එක ඔයා link කරගන්න ඔයාගේ account එකේ විස්තර වලින් ගිහිල්ලා.
ඇත්තටම account එකේ විස්තර වලින් ගිහලා පයින් account එක link කරගත්තාම ඔයාගේ pay out එක JVSU හරහා තමයි ගන්න වෙන්නේ. මේ එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක හරහා වැඩ කරාට ඔයාට මේකේ payment එක ගන්න වෙන්නේ JVSU හරහා. payment එක JVSU හරහා ගන්න reason එක තමයි ඔයා ගිහලා JVSU එකේ ඔයා search කරන්න Lingo Blast. ඔයා Lingo Blast කියලා මෙන්න මේක search කරන්න. ඒ කියන්නේ search කරන්න Lingo Blast. Lingo Blast කියලා search කරාට පස්සේ මෙන්න මේ විදිහට product එකක් එනවා. මේ product එක උඩ click කරන්න මේ product එක තමයි මෙන්න මේ Lingo Blast. එහෙම නැත්නම් මේ software එක හරහා කරන්නේ SEO. එහෙම නැත්නම් search engine optimization කියන part එක තමයි මෙන්න මේක හරහා කරන්නේ. ඒ කියන්නේ ඔයාට SEO part එක. එහෙම නැත්නම් YouTube එකේ videos එකක් ගන්න පුළුවන්. SEO කරගන්න ඕන නම් Lingo Blast. ඔයා use කරන්න ඕනේ නෑ. මම ඔයාලට කියන්නේ මේකෙන් earn කරන්න. ඔයා Lingo Blast. එහෙම නැත්නම් මම මෙන්න මෙතනින් මේ විදිහට ගියාට පස්සේ මෙන්න මේ Lingo Blast ඔයාලට පේනවා ඇති. මෙන්න මේකේ එහෙම නැත්නම් sales price එක $37යි 150ක කමිෂන් එකක් තියෙනවා. 150ක කමිෂන් එකක් එහෙම නැත්නම් JVSU එකේ ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් ඔයාට ගිහිල්ලා sales page එක මෙතනින් බලන්න පුළුවන්. sales page එක බලුවාට පස්සේ මෙන්න මේ විදිහට තියෙන්නේ. ඔයාට මේක promote කරන්න ඕනේ නම් ඔයා ඉස්සෙල්ලාම ගිහිල්ලා මෙන්න මේ විදිහට සම්පූර්ණ විස්තරය තියෙනවා. ඔයා ගිහිල්ලා මෙන්න මෙතනට request එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට මේක promote කරන්න ඕනේ කියලා ඔයා request එකක් දාන්න ඕනේ. මම මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් ඔයාට මෙන්න මේ request එක දාද්දී ඔයාට පුළුවන් මෙන්න මෙතනින් මේ විදිහට කැමති විදිහට ඔයා මේක promote කරන විදිය ඔයා කවුද කියලා briefly ඔයා මෙතන discussion එකක් දෙන්න. මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් I have read එහෙම නැත්නම් instruction follow කරා එහෙම නැත්නම් read කරා කියලා මෙන්න මෙතනින්ම මෙන්න මේ tick mark එකක් දාලා මෙන්න මෙතනින් ඔයා ඉස්සෙල්ලාම මේකේ approval එක ගන්න ඕනේ. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට approval එක එහෙම නැත්නම් request එක දැම්මා approval එක ගන්න. හරි. මේකට approval එක එනවා බය වෙන්න දෙන්නේ නැහැ. ඔයා මේ විදිහට දාන්න පැය 24ක් ඇතුළත ඔයාලට approval එක එනවා. approval එක ගත්තට පස්සේ ඔයාට මම කිව්ව PDF එක download කරගත්තා. download කරගෙන මෙන්න මේ විදිහට ඔයා PDF එක අරගෙන ඇවිල්ලා ඔයාගේ link එක එහෙම නැත්නම් ඔයාගේ මේක තමයි ඔයා product එක. මේ product එක එහෙම නැත්නම් මේ software එක use කරන්න යන්නේ මම කිව්ව මෙන්න මේ website එකත් එක්ක. මේ website එකත් එක්ක use කරන්න ඇද්දින් ඔයා ගිහිල්ලා ඉස්සෙල්ලාම මෙන්න මේ escape එහෙම නැත්නම් මෙන්න මේ PDF එක edit කරන්න ඕන. PDF එක edit කරන්නේ මෙන්න මේක. එහෙම නැත්නම් ඔයා JVSU එකේ මෙන්න මෙයාගේ link එක. එහෙම නැත්නම් ඔයාගේ affiliate link එක. මොකද කියනවා නම් ඔයාට මේකට $18ක් එහෙම නැත්නම් 37න් 150ක් ඔයාට ගෙවනවා මේ කට්ටිය එක sale එක. අනිවාර්යෙන් sale වෙනවා. බය වෙන්න දෙන්නේ නැහැ. Lingo Blast ඔයා ගිහිල්ලා බලන්න ලොකු sale එකක් වෙනවා. Lingo Blast එකේ sale එකකින් ඔයා ගිහිල්ලා මෙන්න මේ link එක ඔයා මේකට add කරන්න ඕන. කොහොමද එහෙම නැත්නම් මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා link. link කියන තැන ඔයාට click කරලා අපි කියමුකෝ මෙන්න මෙතන ඔයාට මෙන්න මෙතන link add කරන්න. මෙන්න මෙතනින් ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිහට select කරන්න. select කරපුවම පස්සේ ඔයාට පුළුවන් link එක. ඒ කියන්නේ ඔයා මෙන්න මෙතනින් link එක ගන්න link එක ඔයා මේකට add කරන්න. add කරලා මෙන්න මෙතනින් ඕකේ දෙන්න. එතකොට ඔයාගේ එහෙම නැත්නම් මෙන්න මෙතන යද්දී ඔයාට පේනවා ඇති මෙන්න මෙතන link එක මේ විදිහට add වෙලා තියෙනවා. link එක add වෙලා තියෙනවා කියන්නේ ඔයාට මෙන්න මේකේ තියෙනවා සම්පූර්ණ. ඒ කියන්නේ හැම page එකකටම වගේ මේකේ ඔයාට පුළුවන් තරම් මේකට link එක add කරන්න. link එක add කළා ඔයා මේක ඔයාට ඕන විදිහට මෙන්න මේක ඔයා මේ PDF එක මෙන්න මෙතනින් ඔයා PDF එකක් විදිහට මේක download කරගන්න ඕන. ඔයා මේ PDF එක download කරගත්තේ Lingo Blast එකේ link එකත් එක්ක. Lingo Blast එකේ link එකත් එක්ක add කරගෙන එහෙම නැත්නම් download කරගත්තට පස්සේ කොහොටද යන්න ඕන. එහෙම නැත්නම් මම ඔයාලට කිව්වේ YouTube එක related. මොකද YouTube එකේ ඉන්න මිලියන 37ක YouTube creatorsලා channel තියෙනවා. මේ channel එක grow කරන්න එහෙම නැත්නම් SEO part එක කරන website එහෙම නැත්නම් software එකක් තමයි Lingo Blast. Lingo Blast එකේ software එකක් නම් ඔයාට ගිහිල්ලා මේක මේ දැන් ඔයාගේ affiliate link එක තමයි දාලා දෙන්නේ. කොහොමද මේක promote කරන්නේ? promote කරන්න කොහොමද කියලා කියන්න ඉස්සරින් ඔයාලට මතක් කරන්න ඕන YouTube master course එක එහෙම නැත්නම් මගේ YouTube එක තමයි පළවෙනි recommendation එක. ඒ වගේම මගේ YouTube master course එකට තව දවස් 3ක discount එකක් තියෙනවා. ඒ වගේම දෙවෙනි recommendation එක තමයි selling. මේ දවස්වල ඔයා ගෙදර ඉන්නේ. මේ දවස්වල ඇත්තටම drop shipping කරන කෙනෙක් නම් දන්නේ නැති ලොකු sale එහෙම නැත්නම් selling මේ දවස්වල එනවා. ඒ කියන්නේ ඇත්තටම drop shipping business එක පයින් account එකත් එක්කන් ඔයාගේ account එකක් limit වෙන්නේ නැතුව හරියට කොහොමද drop shipping business එක කරන්නේ කියලා learn කරන්න ඕන නම් lifetime support එක. ඒ කියන්නේ ඔයා success වෙනකන් drop shipping business එකේ මම ඔයත් එක්කන් ඉන්නවා. ඔයාට drop shipping business එක success වෙන තා. ඒ දෙත් එකම මෙන්න මේ drop shipping master course එක. ඊට පස්සේ තමයි මම එන්නේ affiliate marketing වලට. අද මම කරන්නේ affiliate marketing වල part එක. affiliate marketing වල part එකක් විදිහට එහෙම නැත්නම් affiliate marketing කරද්දී social media කියන එක අනිවාර්යයි. ඔයාට social media හරහා ලොකු දෙයක් කරන්න පුළුවන්. social media වගේ Facebook එක හරහා ඔයාට earn කරන්න පුළුවන්. ඒක තමයි reality එක. දන්නේ නැහැ හැබැයි ගොඩක් කට්ටිය. කැමති නම් කොහොමද Facebook එක හරහා, Instagram account එක හරහා, එහෙම නැත්නම් Quora හරහා
කොහොමද earn කරන්න කියලා මෙන්න learn කරන්න place එක කැමති නම් විතරයි. මෙන්න මේ social media marketing course එකේ link එක මේ video එකේ description එකේ තියෙනවා. ඒ වගේම මගේ හතරවෙනි step එකට යනවා. ළඟදිම යනවා freelancer පැත්තට. freelancer කියන්නේ Fiverr එහෙම නැත්නම් Upwork වත් විතරක් නෙමෙයි ඊට ගිය business එක freelancer කියන්නේ freelancer business එකේ success වෙන්න ඕන නම් අනිවාර්යෙන් skill එකක් තියෙන්න ඕන. skill එක හදාගන්න graphic designing පැත්තෙන් මෙන්න මේ master course එකේ link. ඒ කියන්නේ මේක Photoshop course එකක් නෙමෙයි freelancer කෙනෙක් විදිහට වැඩ කරන්න ඕන graphic designing skill එක හදලා තියෙන course එකක්. ඒකත් එකක් කැමති නම් මෙන්න මේ master course හතරෙම link එක මේ video එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න. ඔයාට ගැලපෙනවා නම් ඔයාට earn කරන්න ඕනේ නම් online මම ඔයාට support කරන්න පුළුවන්. මගේ WhatsApp number එකත් එක්ක මෙන්න මේ master course හතරම දෙනවා. ඔයාට කැමති කෙනෙකුට ගිහිල්ලා join වෙන්න පුළුවන්. ඒ මතක් කරේ ඔයාට success වෙන්න උවමනාවක් එහෙම නැත්නම් burning desire එකක් ඔයාට තියෙනවා නම් ඒකත් එකක් ඔයා මේකෙන් එහෙම නැත්නම් මෙතනින් download කරගන්න PDF එක අරන් කොහොමද යන්න ඕන. PDF එක අරන් යන්න ඕන. පළවෙනියට යන්න ඕන මේ website එක මම ඔයාලට තව website ටිකක් කියලා දෙන්නම්. ඒකත් එකක් මෙන්න මේ website එකේ නම ලුලු. ගොඩක් කට්ටියන්ට ලුලු. එහෙම නැත්නම් ඉස්සෙල්ලා මම දවසක මෙන්න මේ ලුලු ගැන කිව්වා. ලුලු කියන්නේ එහෙම නැත්නම් e-book publish place එකක්. ඒ කියන්නේ ලුලු ගැන කතා කරොත් ඔයාලට පේනවා ඇති එහෙම නැත්නම් 1.5 million monthly visitors ලා එනවා. ඒ වගේම 150ක් එහෙම නැත්නම් 44ක් එන්නේ USA. ඉතිරි ටිකක් එන්නේ European countries. ලුලු කියන්නේ ඇත්තරම අපිට e-book එක publish කරන්න තියෙන තැන. e-book එක publish කරන්න තියෙන තැනක් නම් ඔයා ගිහිල්ලා totally free Lulu එකේ account එකක් හදන්න පුළුවන්. totally free account එකක් හදලා ඔයාට තියෙන පළවෙනියටම මේ මෙන්න මෙතනින් ඔයාට ගිහිල්ලා my project එහෙම නැත්නම් ඔයා project එකක් දාලා නැත්නම් මෙන්න මෙතනින් ගිහිල්ලා my project කියන තැන යන්න. my project කියන තැන ගියාට පස්සේ මගේ මෙන්න මේ විදිහට දෙනවා. මොකද මම මේකට project දාලා තියෙන නිසා. ඔයාට මේ විදිහට පෙන්වන්න නැති වෙයි. ඔයාට පුළුවන් මෙන්න මෙතනින් create project කියන තැන දෙන්න. create project කියන තැන දුන්නාට පස්සේ මෙන්න මෙතනට එහෙම නැත්නම් start to a project කියන තැන start to a project කියන තැනට ඔයාට එහෙම e-book කියන තැන දෙන්න. e-book කියන තැන දුන්නාට පස්සේ මෙන්න මෙතනින් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ විදිහට තියලා මෙන්න මෙතනින් ඔයාට එහෙම නැත්නම් ඔයාගේ category e-book එකේ මොන category ද ඔයාගේ name එක. ඒ කියන්නේ ඔයාට තියෙන copy paste වල. ඒ කියන්නේ මෙන්න මෙතන ඔයාගේ name එක තියෙනවා. එහෙම නැත්නම් මේක තමයි ඔයාගේ e-book එක කොහෙන්ද ගත්තේ IDPL අරගෙන මෙන්න මෙතන තියෙනවා ඔයාගේ name එක. ඔයාට තියෙන්නේ මෙන්න මෙතනින් එහෙම නැත්නම් name එක දාලා මෙන්න මෙතනින් එහෙම නැත්නම් copyright information ඔයාට. copyright කවුද එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තියෙනවා. option එක. ඒ කියන්නේ subtitle එකක් දාන්න පුළුවන් කැමති නම් විතරක්. ඒ වගේම මෙන්න මෙතන option එකක් තියෙනවා edit. එහෙම නැත්නම් කැමති නම් ඒ ටික විස්තර දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට තියෙද්දි ඔයාලට පුළුවන් මෙන්න මෙතන design your ebook කියන තැන දෙන්න. මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් ebook එක upload කරන්න. ඔයා download කරගත්ත මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් ඔයා හදාගත්තා. ඒ කියන්නේ අපි කොහොමද හදාගත්තේ? මෙන්න මෙතනට අපේ link එක දාලා තමයි ebook එක හදාගත්තේ. ඒ ebook එක තමයි මම මෙතනට upload කරේ. මෙන්න මේ විදිහට ebook එක upload කරලා මෙන්න මෙතනට ඔයාලට පුළුවන් cover image එක. ඒ කියන්නේ cover image එකත් ඔයාලට buy වෙන්න දෙන්නේ cover image එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට. ඒ කියන්නේ අපි PLR book එක ගත්තා. PLR book එක මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාගේ cover image එකත් මෙන්න මේ විදිහට මෙයාම හදලා දීලා තියෙනවා. ඔයාලට තියෙන මෙන්න මෙතනින් cover image එකත් මෙන්න මේකට upload කරන්න. මෙන්න මේ විදිහට cover image එකත් මම upload කරා. මොකද PLR book එකක් ගත්තාම cover image ඔක්කොම ටික තියෙනවා. මෙන්න මෙතන detail කියන තැන දෙන්න. මෙන්න මේ විදිහට detail ටික. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙන්න මේකේ සම්පූර්ණ විස්තර. ඒ කියන්නේ මෙන්න මේක නම් ඔයාගේ product එක. මෙන්න මේකේ detail ටික තියෙනවා. මෙන්න මේ detail ටික ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් copy කරගෙන එන්න. copy කරගෙන ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනට add කරන්න. මෙන්න මේ විදිහට ඇඩ් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට. ඒ කියන්නේ contributor note එකට ඔයාලට කැමති නම් note එකක් දාන්න. ඒ වගේම මෙන්න මේක table of content. table of content එකට ඔයාලට කැමති නම් ඒ කියන්නේ මෙන්න මේකේ covering topic ටික ඕනනම් ඔයාලට දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට මම මෙන්න මෙතනින් මේ ටිකත් copy කරගෙන ආවිල්ලා මෙන්න මෙතනට දානවා. කැමති නම් විතරයි මෙන්න මේකේ දාන්න දෙන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතන එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති category ඒ කියන්නේ මේ name එක තියෙන මෙතන category එක තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන main category එක ඔයාලට පුළුවන්. මෙන්න මෙතන මම මෙන්න මෙතන category එක ඔයාලට දානවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයාලට ඕන නම් තව basic category එකක් දාන්න පුළුවන්. මෙන්න මෙතන keyword ටික අපි කිව්වෝ. මෙන්න මේ විදිහට ඔයාලට කැමති keyword ටික මෙන්න මෙතන දාන්න පුළුවන්. audience එක. ඒ කියන්නේ ඔයාලට මොන audience එකද? ඒ කියන්නේ ඔයාලට select කරන්න පුළුවන් මොන මෙන්න මේ audience එක. අපි කියමුකෝ 12 17 අතර audience එක.
මෙන්න මෙතන ටික් මාක් එක දාන්න එපා. මෙන්න මෙතනින් add price එහෙම නැත්නම් pay price එක වඩ පුළුවන්. මෙන්න මෙතන කැමති නම් විතර price එක set කරන්න. ඒ කියන්නේ prix එහෙම නැත්නම් මෙන්න මෙතන offer free price එක set කරන්න එපා. මම recommend කරන්නේ නම් මොකද price එක set කරන්න ඕනේ නැහැ. ඔයාලට මේක එක sale එකක් වුණාන් පස්සේ එහෙම නැත්නම් මෙන්න මේ software එක එකපාරක් එක්කෙනෙක් ගත්තට පස්සේ ඔයාලට ඩොලර් 18ක earning එකක් commission එකක් ඔයාලට generate වෙනවා. ඒ නිසා ඔයාලට මේකේ price එක set කරන්න ඕනේ නැහැ. price එක මේක totally free කියලා දීලා මේ විදිහට මේක totally free කියලා දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන final review. ඒ කියන්නේ ඔයාලට මේක totally free මේකට දාන්න පුළුවන්. පළවෙනි website එක තමයි lulu. lulu එකට එනවා 1.5 million visitors ලා. දෙවෙනි website එක තමයි scribe. scribe කියන්නේ ebook publish කරන්න තියෙන තැනක් totally free. මේකේ read කරන්න කට්ටියන් එහෙම නැත්නම් ඔයා read කරන්න යන්න ඕනේ නැහැ. මේකේ totally free publish කරන්න පුළුවන්. ඔයාගේ ebook එක අපි edit කරලා හැදුවා. edit කරලා හැදුවාගේ link එකත් එක්කම පළවෙනියටම අපි එහෙම නැත්නම් lulu එකට submit කරා. lulu එකේ අපිට අපේ බලන link එක එහෙම නැත්නම් අපේ linking එක පන්සල් ඩොලර් 18ක් ගෙවනවා. දෙවෙනියට එහෙම නැත්නම් lulu එකට ආයේ 1.5 million. ඒ වගේම දෙවෙනියට එන්නේ scribe එකට ආවට පස්සේ scribe එකට මිලියන 77ක් වෙනවා. monthly visitors ලා මිලියන 77ක් වෙනවා. ඔයාලට ගිහිල්ලා මෙන්න මෙතන scribe එකේ account එකක් හදාගන්න. scribe එකේ account එක හදාන්න මෙන්න මෙතනින් upload කියන section එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේකට එහෙම නැත්නම් ඔයාගේ document එක upload කරන්න. දෙවෙනියට upload කරන්න මේකට. ඔයා හිතනවා නම් මේකට එහෙම නැත්නම් upload කරපේකට views එන්නේ නැහැ කියලා ඕනනම් ගිහිල්ලා මම පෙන්නන්නම් මෙන්න මෙතන document start. ඒ කියන්නේ මේකට මමත් ඇත්තටම මමත් වැඩ කරනවා. normally ඔයාලට පේනවා ඉතින් මේ එහෙම නැත්නම් මෙන්න මේ මම දාලා දෙන ebook තුනයි ebook තුනටම views එනවා. බය නැතුව upload කරන්න scribe එකේ මාරම sale. ඒ කියන්නේ අපි හරියට මේ වගේ ebook එකට sale ඒ කියන්නේ views එනවා කියන්නේ sales එක අනිවාර්යයි. ඒ කියන්නේ හරි ebook එකව තෝරගන්න මම කිව්වේ normally මට හිතුණ ebook එක. ඔයාලට කැමති ebook එකක් තෝරලා කැමති offer එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. මොකද JV Zoom එහෙම නැත්නම් JV Zoom එකේ ඔයාලට ඕන තරම් offers තියෙනවා. ඒ වගේම Digistore එක තියෙනවා. ඒ වගේම Vario Plus එක තියෙනවා. ඒ වගේම දෙවෙනි website එක scribe නම් ඉතිරි ටික මොකද්ද? එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා Google එකේ ගිහිල්ලා ඕන search කරලා බලන්න ebook publish website. මේ ebook publish website කියලා ගැහුවට පස්සේ result එක යනවා ඕන තරම් ebook publish කරන්න website තියෙනවා. මේ හැම website එකේම ඔයාට totally free ඔයාගේ ebook එක submit කරලා ඔයාට එහෙම නැත්නම් publish කරන්න පුළුවන්. publish කරන්නේ මොකද්ද ඔයා හරියට identify කරගන්න. ඔයාට මම කිව්වේ lulu එක එහෙම නැත්නම් lulu එකේ publish කරන්න. ඒ වගේම scribe එකේ publish කරන්න. ඒ වගේම ඔයාට ඕන තරම් website තියෙනවා ඕවා publish කරන්න. publish කරන්න මොකද ඔයා publish කරන්නේ එහෙම නැත්නම් මෙන්න මේ විදිහට edit කරපුවා ඔයාගේ link එක. එහෙම නැත්නම් ඔයාගේ affiliate link එකක් දාපු product එකක් totally free දෙන්න. ඔයාගේ එහෙම නැත්නම් IDPLR එකේ ඕන තරම් affiliate එහෙම නැත්නම් ඕන තරම් ebook තියෙනවා. ebook download කරගන්න totally free download කරගන්න. totally free download කරගෙන ඔයාට දින edit කරන්න. edit කරලා එක book එකක් දාලා ඉන්න එපා. එක book එකක් දාලා sales වෙනවා නම් මේක ඔක්කොම මේ විදිහට sales ගනි. වැඩිපුර ටිකක් upload කරන්න. ඔයාට අනිවාර්යෙන් sales නම් ගන්න පුළුවන්. හරිම tactic එක තමයි කිව්වේ. හරියට use කරන්න. ඒ වගේම මේ method එකෙත් නොතේරෙන තිබුණොත් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඒ කියන්නේ මේකේ නොතේරෙන තැනක් නම් තියෙන විදිහක් නැහැ. හරියටම කියලා දුන්නා. ඔයාට තවත් නොතේරෙන තැන් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා මෙන්න මේ master course 4. මේ කියන්නේ YouTube එකට discount එකක් කරනවා වගේම ඉතිරි master course 3ම ඒ වගේම මෙන්න මේ 4ම link එක මේ video එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙකුට ගිහිල්ලා earn කරන්න කැමති නම් වැඩ කරන්න පුළුවන් නම් ඔයාට පුළුවන් මෙන්න මේ master course එකෙන් join වෙන්න. එහෙම නැත්නම් ඔයා අද මේ video එකේ මොනවා හරි idea එකක් ගත්තා නම් දැන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒදිත් එක්ක අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක් පරිස්සමෙන් ඉන්න.